නිමල් සිරිපාලද සිල්වා මහතා පත් කෙරුණේ අධිකරණ මානව හිමිකම් හා නීති ප්‍රතිසංස්කරණ අමාත්‍යවරයා ලෙසයි. ඒ මහතා අධිකරණ අමාත්‍යංශයේදී සිය රාජකාරී කටයුතු ආරම්භ කළා. ඩලස් අලහප්පිරුම මහතා අධ්‍යාපන ක්‍රීඩා හා තරුණ කටයුතු අමාත්‍යවරයා ලෙස අද පෙරවරුවේ ජනාධිපතිතුමා ඉදිරියේ දිවුරුම් දීමෙන් පසු ක්‍රීඩා අමාත්‍යංශයේදී සිය රාජකාරී කටයුතු ආරම්භ කළා. තොරතුරු හා සන්නිවේදන තාක්ෂණ මෙන්ම උසස් අධ්‍යාපන තාක්ෂණ හා නවෝත්පාදන අමාත්‍යවරයා ලෙස බන්තුල ගුණවර්ධන මහතා රාජකාරී ආරම්භ කළේ සිය අමාත්‍යංශයේදී.